හෙලෝ යාළුවනේ සාදරයෙන් අදත් පිළිගන්නවා ටෙක්ස්ට්‍රාවෙල්කී YouTube channel එකට. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ ළඟ තියෙන mobile phone එක use කරලා කොහොමද මෙන්න මේ වගේ AI design එක. එහෙම නැත්නම් මෙන්න මේ වගේ AI design එක. එහෙම නැත්නම් මෙන්න මේ වගේ AI design එක. හරි. ඉතින් මේ වගේ AI design කොහොමද ඔයගොල්ලෝ mobile phone එකකින් හදාගන්නේ කියන කියලා දෙන්නේ. මම අද මේකට පාවිච්චි කරන වෙබ්සයිට් එකේ නම තමයි leonardo.ai. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් පල්ලෙහා තියෙන subscribe button එක touch කරලා bell icon එක ඕල් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ මගේ channel එකට අලුතින් කෙනෙක් ඉන්නා නම් මගේ නම රවින්දු deshan. ඉතින් අපි අද වැඩ කතා නැතුව යමු අද වීඩියෝ එකට. Google Chrome එකට යන්න. Google Chrome එකට ගිහිල්ලා මෙන්න විදිහට search bar එකේ search කරගන්න leonardo.ai කියලා. ඉතින් leonardo.ai කියලා search කරගත්තාම ඔකට මෙන්න විදිහට මේක වැටෙනවා. මෙතන ඔකට බලා ගන්න පුළුවන් මුලින්ම තියෙන වෙබ්සයිට් එක leonardo.ai කියලා. අන්න ඒ වෙබ්සයිට් එක ඔකට touch කරන්න ඕනේ. ඊට touch කරගත්තාම ඔකට මෙන්න මේ විදිහට leonardo.ai කියන වෙබ්සයිට් එක open interface එක බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔකට මේ වෙබ්සයිට් එකේ ඉදිරියට වැඩ කරගෙන යනවා නම් මුලින්ම අපි කරන්න ඕන දේ තමයි මේකේ account එකක් create කරගන්න. ඉතින් account එකක් create කරගන්න ඔකට බලා ගන්න බලමු. මෙන්න මෙතන create an account කියන එක. අන්න ඒක ඔයාලා touch කරන්න. touch කරගත්තාම ඔකට මේ mobile phone එකේ තියෙන Google account එකක් මෙතනට select කරලා එතන sign up වෙන්න වෙනවා. ඉතින් ඔයගොල්ලෝ phone එකේ තියෙන Google account එක මෙතන select කරලා ඔයගොල්ලෝ sign up වෙන්න. ඉතින් මෙන්න විදිහට මම Google කියන එක touch කරනවා. ඉතින් Google කියන එක touch කරාන් පස්සේ ඔයගොල්ලෝ mobile phone එකේ තියෙන Google accounts ඔකට මෙන්න විදිහට වෙන්නයි. ඉතින් ඔකට Google account එක මෙතනට select කරලා එතනින් එන privacy policy වලට ඒවත් continue කරන්න ඕනේ. විදිහට එන privacy policy ඔකට මේ විදිහට continue කරා ඔකට පුළුවන් වෙනවා සාර්ථකව මේ leonardo.ai කියන වෙබ්සයිට් එකේ sign up වෙන්න. ඉතින් මේ විදිහට sign up වුණාන් පස්සේ ඔකට බලා ගන්න පුළුවන් මෙන්න වෙබ්සයිට් එක open වෙනවා. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මේකේ තියෙන මේ විදිහට ලස්සන AI design. ඉතින් මේ වගේ design ඔකට මේ mobile phone එකේ මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා දාගන්න පුළුවන්. ඉතින් මේ ලස්සන design තියෙනවා. ඉතින් ඔකට මේ design ඕන එකක් මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඊළඟට පොඩි details ටිකක් fill කරන්න තියෙන details ටිකක් fill කරලා ඉමු. ඉතින් ඔකට මෙන්න විදිහට වැටෙයි. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මෙතන username එකක් add කරන්න තියෙනවා. ඉතින් username එකක් add කරනකොට ඒක කියලා තියෙනවා අකුරු 4ක් 5ක් ඒ වගේම symbols letters ඇතුළත්ව තමයි මේ username එක add කරන්න කියලා තියෙන්නේ. ඉතින් උගල එතනට username එක add කරන්න. ඉතින් කවුරුත් පාවිච්චි කරන නැති එකක් add කරනවා මෙතන. ඉතින් මේ විදිහට මම username එක මෙතනට add කරනවා. ඉතින් මේ විදිහට add කරා නැත්නම් ඔකට බලා ගන්න පුළුවන් ඒක යටින් වටනවා available කියලා. ඊළඟට යටින් වටනවා interested කියලා. ඉතින් ඔකට මේක පාවිච්චි කරන්න මොනවටද කියලා අහනවා. ඉතින් වෙබ්සයිට් එක පාවිච්චි කරනකොට කියලා අහන්නේ. ඉතින් මම මේක මේ විදිහට education, art මේ විදිහට කීපයක් මෙතනින් select කරනවා. marketing මේ විදිහට කීපයක් select කරන. ඉතින් ඔකට වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඊට වැඩ කරගෙන යනවනේ ඔකට ඒවා අදාළ මොනවද දේවල් වලටද කියලා පාවිච්චි කරන්න කියලා ඔයගලන්ට මෙතන select කරලා මේ යටින් තියෙන අවුරුදු 18ට වැඩි කියන මේ ටික් එක ඔකට දාගන්න ඕන. ටච් කරන්න ඕනේ. මේ ටික් එක දාගෙන ඔකට පුළුවන් මේ next කියන බටන් එක ටච් කරලා සාර්ථකව මේ leonardo.ai කියන වෙබ්සයිට් එකට sign up වෙන්න. ඉතින් මේ විදිහට sign up වුණාම විදිහට අපි sign up වෙනවා සාර්ථකව. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ කොහොමද මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා මේ විදිහට මේ ලස්සන AI designs කොහොමද අපි මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා හදාගන්නේ කියලා බලන්න. හරි. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ AI image එකක් කොහොමද මේකෙන් generate කරගන්න කියලා. ඉතින් ඔකට මේ පැත්තේ වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් user tools එකේ මේ generation කියලා තියෙනවා. අන්නේ මේ generation කියන එක ඔයාලා touch කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ generation කියන එක touch කරගත්තා ඔයගලන්ට මෙන්න මේ වගේ interface එකක් open වෙයි. මෙන්න මේක ඔයගලන්ට cut කරගන්න. ඉතින් කතෙල් ලකුණ ඉතින් cut කරගන්න. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මෙතනින් search bar එකක් කරලා දෙනවා. ඉතින් ඔයගලන්ට ඕනෑම design එක ඉතින් generate කරගන්න පුළුවන් මේ search bar එකේ අදාළ search කරලා ඉතින්
මම මෙතන උදාහරණයක් විදිහට ශ්‍රී ලංකන් බෝයි කෙනෙක්ගේ image එක generate කරලා පෙන්නනවා. මම මෙතන search කරනවා ශ්‍රී ලංකන් බෝයි කියලා. මේ විදිහට මම search කරනවා. ඉතින් මේ විදිහට මම search කරන ශ්‍රී ලංකන් බෝයි කියලා. ඉතින් මේ search කරලා ඊට පස්සේ ඔකට බලා ගන්න පුළුවන් අත පැත්තෙන් එකේ ඉඳන් ඉලක්කම් ටිකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔකට්ටිය generate කරගන්න ඕන image ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. ඉතින් මට ඕන මෙතනින් එක image එක generate කරගන්න. ඉතින් මම මෙතන එක කියන එක මෙතන මේ විදිහට select කරනවා. ඉතින් මේ විදිහට මම එක කියන එක select කරනවා. select කරලා ඉන්න ඊට පස්සේ ඔකට බලා ගන්න පුළුවන් මෙතන ඔකට balance එක තියෙන 150ක්. ඉතින් මේ balance එකෙන් අඩු වෙලා ඉතින් මේ generate කියන image එක touch කරා ඔකට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට AI image එක generate වුණා. ඉතින් ඔකට මේ image එක බලුවම පේනවා මේක නිකන් Indian look එකකට generate වෙලා තියෙන. ඉතින් ලංකන් විදිහට මේ AI tool එක පාවිච්චි කරලා හරියටම image generate කරීමේ හැකියාව තාම නැහැ. මම තවත් උදාහරණයක් විදිහට ඔය කට්ටියට ශ්‍රී ලංකන් house එක image generate කරලා වෙන්නවා. මම මෙතන ශ්‍රී ලංකන් house කියලා type කරගන්නවා. ඉතින් මෙතන මම generate කියන එක touch කරනවා. ඉතින් touch කරාගත්තාම ඔකට බලන්න මේ විදිහට පොඩ්ඩක් කරලා load වෙනවා. ඉතින් මේ load වුණාන් පස්සේ ඔකට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට image එක generate වුණා. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මේ image එකත් Indian ගෙදරක ඉතිරි තමයි design වෙලා තියෙන. ඉතින් බලන්න පුළුවන් මේක විදිහට design වෙලා තියෙනවා. ඉතින් මේ AI tools පාවිච්චි කරලා මේක හරියටම ලංකන් කියන ශ්‍රී ලංකන් ඒ realistic ගතිය තාම ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මේ විදිහට මම මේකෙන් design කරපු මේ image එක. හරි ඉතින් මම ඊළඟට ඔයාලට කියලා දෙන්න මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඔයාලා කැමති ඒ ෆොටෝ එකක් මෙතනට සිලෙක්ට් කරලා ඒ ෆොටෝ එකට සමාන AI image generate කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වම් අත පැත්තේ පහළට යනකොට බලා ගන්න පුළුවන්. විදිහට පහළට ගියම බලා ගන්න පුළුවන් show me කියලා තියෙනවා එකක්. අන්නේ show me කියන එක ඔයාලා ටච් කරන්න. අන්නේ show me කියන එක ටච් කරගත්තාම කට්ටියට මෙන්න මේ විදිහට මේක open වෙනවා. මෙතන කට්ටියට බලා ගන්න පුළුවන් image එකක් add කරන්න තමයි මෙතෙන් තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය කැමති image එක මෙතනට add කරගන්න ඕනේ. PNG විදියට JPG විදියට ඔයාලට මෙතනට image එක add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතනින් add image කියන එක touch කරලා මම මෙතනට image එකක් add කරගෙන පෙන්නන්නම්. ඉතින් මේ විදියට image එක add කරගත්තාම මේක ටික වෙලාවක් load වෙනවා. ඉතින් මේ විදියට load වෙලා ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මෙතනට image එක add වුණා. ඉතින් ඔකට මෙතනින් බලා ගන්න පුළුවන් strength කියලා එකක් තියෙනවා. ඉතින් මේ strength එක 0.50ට අඩුවෙන් තියාගන්න ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඉතින් මම මේකෙන් දෙනම 0.30 කියන strength එක මම මේකේ විදිහටම තියනවා. ඉතින් 0.50ට වැඩි image මේ strength එක තිබ්බොත් ඒ හැදෙන image එක විකෘති වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 0.50 වගේ තමයි පරිම මේකේ strength තියන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔකට බලාකට උනම මෙතනින් generate කියලා උඩින් බටන් එක තියෙනවා. අන්න generate කියන බටන් එක ඔයාලා touch කරන්න. ඉතින් touch කරාම ඔයාලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ generation history යටතේ තියෙනවා. මේ ටික වෙලාවක් load එක ඔයගොල්ලෝ generate කරපු image එක මෙන්න මේ විදිහට generate වෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අර image එකට සමානව හැදිච්ච image එක. ඉතින් මේ image එක ගත්තත් මේකත් ඉස්සලා හැදිච්ච image එකට සමාන ගතියක් තිබ්බත් මේකත් අර Indian design එකට generate වෙච්ච image එක තමයි මේකේ generate උනේ. හරි ඉතින් මම හිතනවා අද දෙන වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ තවත් accounts create කරලා මේකෙන් තවත් image generate කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙන් credits 150ක් සම්මුණාට මේක limit එකක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට තවත් accounts create කරලා මේකෙන් මේ තවත් AI image generate කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක පෞද්ගලික පාවිච්චි කරන මගේ ඉදින්දා වැඩ කටයුතු පාවිච්චි කරන වෙබ්සයිට් එක තමයි මේ leonardo.ai කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලත් මේ වගේ designs හදලා ඉතින් ඔයගලන්ට ඔයගොල්ලෝ ඊට කටයුතු ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වගේ වටිනා tech videos ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න මගේ tech travel කී YouTube channel එක subscribe කරන්න. ඉතින් අපි මේ වගේ තවත් වටිනා tech video එකකින් නැවතත් හමු වෙමු tech travel කී YouTube channel එකකින්.